ඔබත් ලංකාවේ අංක එකේ Skrill Perfect Money Transaction Service එකත් එක්ක එකතු වෙන්න. ඩොලර් 10 ඉඳන් සියලුම ඩිපොසිට් ඔබට ලබා ගන්න පුළුවන්. තිරයේ තියෙන WhatsApp number එක හරහා එකතු වෙන්න. පුරා වසර 5කට වැඩි අඛණ්ඩ සේවාව සහිත ලංකාවේ අංක එකේ සර්විස් එක. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඔන්න ස්ක්‍රිල් වෙතින් නොමිලේ ඩොලර් 5ක බෝනස් එකක් දීලා තියෙනවා. මේක යූරෝ 5ක. ඉතින් මේ බෝනස් එක සම්බන්ධයෙන් තමයි මං ඔයාලට අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාටත් ස්ක්‍රිල් ඇකවුන්ට් එකක් තියෙනවා නම් ගොඩක් දෙනෙකුට මේ මැසේජ් එක ඇවිල්ලා ඇති. මීට කලින් අවස්ථා කීපයකදීම මෙන්න මේ විදිහට ඔයාලට නොමිලේ ඩොලර්ස් ලබා දුන්නා ස්ක්‍රිල්ලා විසින්. ඉතින් මේ පාරත් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට ඩිපොසිට් බෝනස් කියලා එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේ ලැබිලා තියෙන ඩොලර් 5 යූරෝ 5 මේක ඩොලර් වලින් 5.8ක ප්‍රමාණයක්. ඉතින් ඔයාලට මේ ලැබිලා තියෙන ෆ්‍රී USD 5.8ක ප්‍රමාණය පාවිච්චි කරන්න පුළුවන් වෙනවා මෙන්න මේ වෙබ්සයිට් වලට. 1xBet, ඊට පස්සේ ට්‍රේඩින් ප්ලැට්ෆෝම් වලට, ඔන්ලයින් ෂොපින් වලට, මෙන්න මේ දේවල් වලට ඔයාලට මේ ලැබිලා තියෙන ෆ්‍රී ඩොලර්ස් 5 පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී මේ දීමනාව ඔයාලට ලැබෙන්නේ 6 වෙනි මාසේ 24. එතකොට මේක එක්ස්පයර් වෙනවා 6 වෙනි මාසේ 30. එතකොට මේ කාල සීමාව ඇතුළත ඔයාලට මේ ඩොලර්ස් ප්‍රමාණය මං අර කලින් කිව්ව විදිහට බෙට් සයිට් එකකට හරි, ට්‍රේඩින් සයිට් එකකට හරි, එහෙම නැත්නම් ඔන්ලයින් පේමන්ට් එකක් කරන්න හරි මේ ඩොලර්ස් 5.8ක ප්‍රමාණය වැලිඩ් වෙනවා, නැත්නම් වළංගු වෙනවා. එතකොට මේ ලැබිලා තියෙන ඩොලර්ස් අපිට වෙන ඇකවුන්ට් එකකට සෙන්ඩ් කරන්න බෑ. ඉතින් ඒ වගේම තමයි බැංක් එකට විත්ඩ්‍රෝ කරන්න බැහැ. ඉතින් ඔයාලට මේ ලැබිච්ච බෝනස් එක ඔයාලට ලැබිලා තියෙනවද කියලා බලන්න පුළුවන් ඔයාගේ ස්ක්‍රිල් ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ ඔයාලගේ ට්‍රාන්සැක්ෂන් වල මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා ඩිපොසිට් බෝනස් කියලා. ඉතින් මේ විදිහට තමයි මේක ලැබිලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මේක ලැබෙනකොට ඔයාගේ මේල් එකට මෙන්න මේ වගේ පොඩි මැසේජ් එකක් එනවා මේ විදිහට මේ ලබා දුන්නු නොමිලේ ලබා දුන්නු යූරෝ 5ක ප්‍රමාණය සම්බන්ධයෙන්. ඉතින් යාළුවනේ මේක මීට කලින් අවස්ථා කීපයකදීම ලබා දුන්නා. මේ පාරත් ඇකවුන්ට්ස් ගොඩකට ලැබිලා තිබ්බ. ඉතින් මගෙත් ඇකවුන්ට් එක එක ඇකවුන්ට් එකට මේ ඩොලර්ස් 5 ලැබිලා තිබ්බා. ෆ්‍රී USD මේ යූරෝ 5 එහෙම නැත්නම් ඩොලර් 5.8ක ප්‍රමාණය. ඉතින් එක්ස්පයර් වෙන්නේ 6 වෙනි මාසේ 30 වෙනිදා. ඉතින් ඉස්සරහට තව කට්ටියටත් මේක ලැබෙනවා. මීට කලින් ලැබිච්ච කට්ටියටත් මේක ලැබිලා තියෙනවා. ඒක නිසා ඔයාලට මේ නොටිෆිකේෂන් එක ආවොත් අනිවාර්යෙන් බලලා ඔයාලට පුළුවන් ට්‍රේඩ් සයිට් එකකට හරි, එහෙම නැත්නම් 1xBet, එහෙම නැත්නම් බෙටින් වෙන සයිට් එකක ඩිපොසිට් කරන්න ඔයාලට මේ ලැබිච්ච ෆ්‍රී යූරෝ ප්‍රමාණය, නැත්නම් ඩොලර් ප්‍රමාණය, එහෙම නැත්නම් ඔන්ලයින් පේමන්ට් එකක් වෙන සයිට් එකක පේමන්ට් එකක් විදියටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ සම්බන්ධයෙන් ඔයාලට මං පොඩි අප්ඩේට් එකක් ගේන්න හිතුවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් ෂෙයා කර ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, වීඩියෝ එක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි මේක ලැබිච්ච නැති කට්ටියට අනිවාර්යෙන් ඉස්සරහදී ලැබෙයි. මේක අර කොටස් තෝරගෙන තමයි මේ ලැබිච්ච ට්‍රාන්සැක්ෂන් ලැබුණේ. සමහරක් වෙලාවට සමහර කට්ටියට දෙපාරක් මේ බෝනස් එක ලැබිච්ච අවස්ථාවක් තියෙනවා. ඉතින් ගිහලා එනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා..